ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයගලන්ට අරන් ගියාවේ චොක්ලට් පුඩින් එකක්. පොඩි මිල්ක් මේඩ් ටින් එකයි, කොකෝා මේස හැඳි 2යි, ජෙලටින් තේ හැඳි 6යි, බිත්තර 3යි, සීනි මේස හැඳි 4යි, උණු වතුර කෝප්ප භාගයයි. දැන් අපි අපේ මිල්ක් මේඩ් ටික සෝස් පෑන් එකට දාලා වතුර ටින් දෙකකින් දිය කරගමු. ඒකටම මම අපේ බිත්තර කහ මද ටිකත් දා ගන්නවා. කොකෝවා ටිකක් දා ගන්නවා. විස්ක් එකකින් හෙමීට කලවම් කර ගන්නවා. මම දැන් මේ මිශ්‍රණය අඩු ගින්දරේ තමයි ලිපේ තියාගෙන තියෙන්නේ. දැන් ඒ අතරතුර ජෙලටින් ටික උණු වතුර තේ කෝප්ප භාගයෙන් දිය කර ගන්නවා. මම බිත්තර සුදු මද ටික හොඳට බීට් කර ගන්නවා. දැන් අපි සීනි ටිකත් එකතු කරගමු. මම වැනිලා ටිකකුත් එකතු කරනවා. දැන් අපි ජෙලටින් ටික එකතු කරගෙන හොඳට බීට් කරගමු. ලිපේ තියාගත් මිශ්‍රණය දැන් උපු වේගෙන එන්නේ. මිශ්‍රණය උපු වෙනකොට මේ ආකාරයට හැන්දේ පිටපැත්තේ තැවරෙන්න ඕන. දැන් අපි නිවාගත් චොක්ලට් මිශ්‍රණය බීට් කරගත් බිත්තර සුදු මද මිශ්‍රණයට එකතු කරගමු. දැන් මම මේක ඩිෂ් එකට දා ගන්නවා. දැන් මම මේක උඩට කජු ටිකක් දා ගන්නවා. දැන් අපේ චොක්ලට් පුඩින් එක පැය 2ක් විතර ෆ්‍රිජ් එකේ තියාගමු. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, like කරන්න, share කරන්න, comment කරන්න අමතක කරන්න එපා.